හරි. පළවෙනි මේ ඉස්සලාම අපි කතා කරන්නේ දැන් ඉලෙක්ට්‍රොනික්ස් ගැන තමයි ලෙසන් එක. හරිද? මේකේදී අපි ඩිස්කස් කරන්නේ පුතේ මේ ඉලෙක්ට්‍රිසිටි ගැනවත් ගොඩක් වෙලාවට කතා කරන්නේ ඉලෙක්ට්‍රිසිටි ගැනවත් ඉලෙක්ට්‍රිකල් කොම්පොනන්ට් එක ගැනවත් නෙමෙයි. ඇත්තම කතා කරන්නේ කොම්පොනන්ට් එක ගැන. කොම්පොනන්ට්ස් අස්සෙන් ඉලෙක්ට්‍රිසිටි යන්න තියෙන කෙමිකල් ඉෆෙක්ට් එක ගැන තමයි කතා කරන්නේ. ඉලෙක්ට්‍රිසිටි කොම්පොනන්ට් ඉලෙක්ට්‍රිකල් කොම්පොනන්ට්ස් අස්සෙන් යනකොට තියෙන කෙමිකල් ඉෆෙක්ට් එක ගැන තමයි කතා කරන්නේ. එතකොට මේක ඉලෙක්ට්‍රොනික්ස් කියන ෆිසික්ස් ලෙසන් එකක් වුණාට මේකේ වැඩි හරියක් ඔයා ඉගෙන ගන්න කෙමිස්ට්‍රි. හරිද? එතකොට කෙමිස්ට්‍රි පාඩම් ටික මතක නෑ වගේ නම් චුට්ටක් මේක අවුල්යයි. හැබැයි මම එහෙම අවුල් යන්න දෙන්නේ නෑ. මුලින් ඉඳලා බේසික්ස් වල ඉඳලා කරනවා. හරිනේ? ඉස්සෙල්ලාම අපි ලියාගමු හෙඩින් එක. electrical conductors first heading එක. electrical conductors. electrical conductors. දැන් මේ අද පාඩම් මේ දැන් පටන් ගන්න පාඩම් සාමාන්‍යයෙන් පැය දෙකකට වඩා යනවා. ඔයාට කනෙක්ෂන් එරර් එකක් නැත්තම් පස්ස තියන් ඉන්න බෑ කියලා හරි පුටුවේ නැගිටලා යන්න පුළුවන්. පාඩු ඔයාට ඊළඟ දවසේ එනකොට මේ ටික බලලා තේරුම් නැත්තම් ඊළඟ දවසේ ඉඳලා කරන මෙලෝඩයක් තේරෙන්නේ නැහැ. හරිනේ? electrical conductors. ලියන්න මෙහෙම පොයින්ට් එකක් ගාලා materials which conduct electricity through them are called electrical conductors. Materials which conduct electricity through them are called electrical conductors. අපි ලියන්න යන්නේ example එකක්. හරිද? පළවෙනි එක සාමාන්‍යයෙන් පුතේ metals electrical conductors. හැම metal එකම නෙමෙයි. ඔයා දන්නවා gold වගේ කියන metals electrical conductors නෙමෙයි. gold වලින් electricity conduct වෙන්නේ නැහැ. හැබැයි gold nano level එකට වගේ ගෙනිච්චොත් ඒ කියන්නේ gold nano gold වගේ චූටි gold ගත්තොත් electricity conduct කරනවා. හැබැයි සාමාන්‍යයෙන් gold electricity conduct කරන්නේ නැහැ. ඒකට examples ගත්තොත් metals වලට අපි දන්නවා copper electrical conduct එකක්, aluminium, magnesium, ඊට පස්සේ ආයෙ ඕනනම් ඔයාලට කතා කරන්න පුළුවන් iron ගැන, silver, මේවා ඔක්කොම electrical conductors. හරිද? දෙක mixed metals. ඔයාලා alloy කියලා කියන්නේ right? අපි ඉස්සලාම නම ලියමු alloys. alloys කියනේවත් electrical conductors. mixed metals. ඒ කියන්නේ alloy එකක් හදන්නේ metals ಜಾති දෙකක් විතර mix කරලා. හරිද? ඔයාලා දන්න alloy එකක් තියෙනවා brass. brass හදන්නේ copper and zinc mix කරලා. right? electrical conduct එකක්. ආයෙ ඔයාලා අහලා තියෙනවා nichrome කියලා එකක්. ඔයා හිතන් හිටනම් nichrome කියන්නේ metal එකක් කියලා නෑ, ඒක mixed metal එකක්. nickel and chromium mix කරලා තමයි මේ nichrome හදන්නේ. හරිනේ? nickel and chromium mix කරලා තමයි හදන්නේ nichrome. right. ඊට පස්සේ manganene තියෙනවා. manganene හදන්නේ නම් copper, manganese, nickel ඔය metals තුනම mix කරලා. ඔය තුනට අමතරව metal එකක් නොවුනත් electrical conduct එකක් වගේ වැඩ කරනවා graphite. එයාගේ තියෙන special atomic arrangement එක නිසා graphite ඔයා ලියා ගන්න එක non metal එකක් කියලා. right? non metal එක කියන එක ලියා ගන්න එපා third example එක විදිහට. සාමාන්‍ය non metals electricity conduct කරන්නේ නැහැ. හැබැයි graphite එක exception එකක්. graphite electricity conduct කරන්න පුළුවන්. හරි. ඕවා තමයි electrical conductors. ලියාගන්නද? ඔව් කවුද අප්‍රතිහ ප්‍රශ්න ඇහුවේ? නවෝදද? නෑ සම ලියාගන්න ඉවරයි. හරි.
සර් මැග්නීලියම් ගන්න පුළුවන්ද? මැග්නීලියම් මැග්නීලියම් පුළුවන්. හරිද ළමයි? ලියා ගන්න පොයින්ට් එකක් ඊට පස්සේ මෙන්න මෙහෙම පොයින්ට් එකක්. ඕකෙන් පස්සේ ලියා ගන්න පොයින්ට් එකක්. most of the metals are electrical conductors. most of the metals are electrical conductors. එතකොට පුතේ metals ගොඩක් ඒවා electrical conductors. metals ගොඩක් ඒවා electrical conductors. අපි බලන්නයි යන්නේ ඇයි කියලා. හරිද? right. metals කියන ඒවා ගොඩක් වෙලාවට electrical conductors. ඔන්න අපි යනවා discussion එකට. හරිද? දැන් මම metal atoms මොන වගේද කරන්න කියලා පෙන්වන්න හදනවා. metal atoms behave වෙන්නේ කොහොමද කියලා පොඩ්ඩක් කියලා දෙන්න යන්නේ. right? හිතන්න ඔයාලට තේරුම් ගන්න ලේසි වෙන්න මම ගන්න sodium atom එක. sodium atom එක atomic number එක 11යි මෙයාගේ. ඒ කියන්නේ මෙයා ගාව protons තියෙනවා 11ක් positive charges. electrons තියෙනවා 11ක්. ඒ කියන්නේ negative charges. එතකොට මෙයාගේ net charge එක 0යි. neutral atom එකක්. මෙයාගේ electronic configuration එක මම ලිව්වොත් 281. හරිද? 281. right. මට විදුක කියන්න මේක stable electronic configuration එකක්ද? එහෙම නෙමෙයිද? නෑ සර්. හරි. ඇයි ඔයා මේක stable electronic configuration එකක් නෙමෙයි කියලා කියන්නේ? ලාස්ට් වේලන්ස් ෂෙල් එකේ ස්ටේබල් එකක් නෙවෙයි තියෙන්නේ. 8ක් නෑ. හරි. එතකොට මෙයාගේ last energy level එක පළවෙනි energy level එක k එකක් සාමාන්‍යයෙන් kk electrons maximum 2යි දාන්න පුළුවන්. දෙවෙනි එක kl එකක් l එකේ අපි දන්නවා electrons 8ක් maximum දාන්න පුළුවන්. klm එකක් තියෙන third energy level එක. ඒකෙත් electrons 8ක් දාන්න පුළුවන්. හැබැයි මෙයා ගාව තියෙන එක electron එකයි. එතකොට sodium ගේ electronic configuration එක බැලුවාම එයාගේ electronic configuration එක හැටියට third energy level එක තමයි valence energy level එක. ඒ කියන්නේ out energy level එක. ඔය out energy level එකේ electrons හරිනම් දාන්න ඕන 8ක්. හැබැයි 8ක් දාලා නෑ electrons. එක electron එකයි තියෙන්නේ. එතකොට මෙයාට options දෙකක් තියෙනවා. එකක් තමයි electrons 7ක් කොහෙන් හරි හොයාගෙන out energy level එක electrons 8ක් කරලා stabilize කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙයාට පුළුවන් මේ තියෙන තනි එක electron එකක් ගලවලා electric කරන්න. right? මේ තනි තියෙන electron එකක් පුළුවන් මෙයාට ගලවලා electric කරන්න. විසික් කරලා මෙයාට පුළුවන් මෙන්න මේ වගේ electronic configuration එකකට යන්න. right? දැන් මෙයා electron එකක් ගැලුවේ අමතක කරන්න එපා වෙන මොකොත් නෙමෙයි electron එකක් ගැලුවේ. එතකොට මේ ඉන්නේ sodium. sodium ගේ atomic number එක 11යි. electronic configuration එක 28 එකක් ගැලුවා. එතකොට ඔයා දන්නවා මෙතන protons තියෙනවා 11ක්. atomic number එක එන්නේ protons වලින් ඒක වෙනස් වුන්නේ නැහැ. electrons තියෙන්නේ 10යි. මෙයාගේ net charge එක බැලුවොත් positive 10කට negative 11ක් negative 10ක් තියෙනවා කියන්නේ positive 11කට negative 10ක් තියෙනවා කියන්නේ positive 1යි. එතකොට මෙයාගේ net charge එක positive 1. ඒ කියන්නේ මෙයා තවදුරටත් neutral atom එකක් නන් නෙමෙයි. හරිද? මෙයා තවදුරටත් neutral atom එකක් නෙමෙයි. මෙයා positively charged ion එකක්. මෙයා positively charged ion එකක්. එතකොට මෙයාගේ electronic configuration එක දැන් හරි stable. ඇයි? දැන් valence energy level එක වෙලා තියෙන්නේ L energy level එක. L energy level එකේ maximum දාන්න පුළුවන් electrons 8යි ඕගොල්ලෝ දන්න විදිහට. එතකොට ඒ 8ම තියෙනවා මේ energy level එකේ. ඒ කියන්නේ දැන් මේ කියන sodium plus ion එක එයා positive charge එකක් තියන් හිටියට stable configuration එකක් තියෙන්නේ. සාමාන්‍යයෙන් ඕනම atom එකක් බලන්නේ මොනවා හරි જાතිය cell එකක් දාලා electronic configuration එක stabilize කරගන්නනේ. ඉතින් මේ sodium මෙහෙම වැඩක් කරගෙන තියෙනවා. එයාගේ outermost energy level එකේ එහෙම නැත්නම් valence energy level එකේ තියෙන electron එකක් එළියට දීලා එයාගේ stable electronic configuration එක reach කරලා තියෙනවා. හරිද? right. එතකොට දැන් අපි බලමු මේ ඕක කොහොමද වෙන්නේ කියලා. right. ඕක දැන් මේ මෙහෙම බලමුකෝ. right. දැන් ඔය වගේ තමයි හැම metal atom එකක්ම.
copper ගත්තොත් copper electrons දෙකක් එළියට දෙනවා. දීලා Cu2+ හදනවා. Cu2+ හදනවා. හරිද? iron ගන්නකො. iron සමහර වෙලාවට electrons දෙකක් දෙනවා. දීලා Fe2+ හදනවා. magnesium metal නේ electrons දෙකක් දීලා Mg2+ හදනවා. sodium metal එක electron එකක් දීලා Na+ හදනවා. දැන් ඔය හැම metal එකක් zinc ගන්න. zinc උත් electrons දෙකක් එළියට දීලා හදනවා Zn2+ ion එකක්. මේ හැම metallic atom එකක්ම ඒගොල්ලෝගේ ගාව තියෙන electrons එළියට විසික් කරනවා electronic configuration එක stabilize කරගන්න. එහෙම electrons එළියට විසික් කරද්දී ඒගොල්ලෝ තවදුරටත් neutral atoms නෙමෙයි positively charged ions වෙනවා. දැන් එතකොට මේ ඕක electrochemistry වල ඉගෙනුවාම මගෙන් අහලා තිබ්බ මං දැන් ශ්වේතා. ඇයි මේ හැම atom එකම positive 2 විතරක් හදන්නේ? හැම metal atom එකම positive 2 ion එකක් විතරයි හදන්නේ. නෑ එහෙම නෑ. මේ sodium හදලා තියෙන්නේ positive 1 ion එකක්. සමහර වෙලාවල් වලට iron එයාගේ energy level එකෙන් electrons 3ක් විතර එළියට දාලා Fe3+ හදන වෙලාවලුත් තියෙනවා. සමහර වෙලාවල් වලට copper එයාගේ energy level එකෙන් electrons 3ක් එළියට දාලා Cu3+ ion එක හදන වෙලාවලුත් තියෙනවා. දැන් අර අපි කතා කරේ manganese වගේ. manganese නම් හදනවා Mn2+, Mn3+, right? Mn5+, Mn7 කොහොම හදනවා, right? ඉතින් ඒක අර වෙන්නේ depending on the situation. එයාගේ valence energy level එකෙන් electrons කීයක් දාලා bond එකකට involve වෙන්න යනවද කියන එක මත තමයි මේ හැදෙන මේ ion එක. ඒ කියන්නේ ගොඩක් වෙලාවට මේ oxidation number එක එහෙම depend වෙන්නේ. හරිද? right. ඉතින් එතකොට මේ ඒක හරි. right. එතකොට මට මෙතනදී ඔයාලට කියන්න ඕනුනේ සාමාන්‍යයෙන් ඕනම metallic atom එකක් ඒගොල්ලෝගේ valence energy level එකේ තියෙන electrons give up කරලා electronic configuration එක stabilize කරගන්න positive ions හදනවා. මේ ඒ වගේ තව examples ටිකක්. හරිද? ඔන්න. දැන් මම අර ගන්නවා අර sodium atom එක. කලින් කතා කරපු sodium atom එක මම ගන්නවා. right. මෙන්න මෙහෙම කතා කරපුකෝ ඔක්ක. right. ඔන්න මගේ sodium atom එක. මේකේ තියෙනවා atomic number එක 11ක්. ඒ කියන්නේ මෙයා ගාව තියෙනවා protons 11ක්. ඒ කියන්නේ ඔයා දන්නවනේ positively charged protons ටික කොහොමද තියෙන්නේ nucleus එක ඇතුලේ කියලා. මෙන්න මෙයාගේ පළවෙනි energy level එක, මෙන්න මෙයාගේ second energy level එක, මෙන්න මෙයාගේ third energy level එක. neutral atom එකේ පළවෙනි energy level එකේ electrons 2යි, දෙවෙනි energy level එකේ electrons 8යි, තුන්වෙනි energy level එකේ 1 electron එකයි. මේ configuration එක පොඩ්ඩක්වත් stable නෑ. හරිද? හැබැයි ඔයා දැනගන්න ඕන කතන්දරේ තමයි මේ electron එක මේ valence energy level එකේ ඉන්නකොට කාගේද මේ valence energy level එක? sodium atom එකේ. sodium atom එකට අදාළ IT energy level එකක්. ඒක තමයි මේ valence electron එකේ ඉන්නේ. දැන් ඒතර මේ electron එක කාටද IT? sodium ට. මොකද්ද ඔය IT කියන්නේ? මේ negatively charged electron එක මේ protons 11ක් තියෙන positively charged nucleus එකෙන් මෙන්න මේ වගේ attract කරගෙන ඉන්නේ. ඔන්න ඔය වගේ attract කරගෙන ඉන්නේ. right? positively charged nucleus එකෙන් ඔය negatively charged electron එක attract කරගෙන ඉන්නේ. right? ඔය වගේ strong attraction එකක් තියෙනවා. මෙයා මේ පැත්තට attract වෙලා තියෙන්නේ. IT මෙයාට. ඔහොම IT වෙලා තිබිච්ච electron එක තමයි sodium atom එකේ electronic configuration එක stabilize කරගන්න ඕන නිසා එළියට විසික් කරන්නේ. දැන් ඔන්න එළියට විසික් කරා. දැන් තාමත් sodium atom එකේ atomic number එක 11යි. right? තාමත් sodium atom එකේ atomic number එක 11යි. protons 11ක් තියෙනවා. atomic number එක තාමත් 11යි. protons 11ක් තියෙනවා. protons 11ක් තියෙනවා. හරිද? ඔන්න එයාගේ නියුක්ලියස් එක. මෙන්න sodium ගේ පළවෙනි energy level එක, මෙන්න second energy level එක. දැන් නිකමට මම අඳින්නම් third energy level එක. පළවෙනි energy level එකේ sodium ගේ electrons දෙකක් තියෙනවා. ඒක තාම එහෙම තියෙනවා. second energy level එකේ sodium ගේ electrons 8ක් තියෙනවා. තාම එහෙම තියෙනවා. third energy level එකේ electron එකක් නැහැ. ඒ කියන්නේ දැන් third energy level එකක් කියලා එකක් ඇත්තටම නැහැ.
third energy level එකේ තිබිච්ච ඉලෙක්ට්‍රෝන එක මොකද වෙලා තියෙන්නේ? එළියට විසි වෙලා තියෙන්නේ. කවුද විසි කළා තියෙන්නේ? සෝඩියම් ඇටම් එකම තමයි. හරිද? දැන් එතකොට මේක නෙගටිව්ලි charged ඉලෙක්ට්‍රෝන එකක්. දැන් මේ positively charged ion එකක්. outer energy level එකේ ඉලෙක්ට්‍රෝන එකක් නැහැ. මේ ඉලෙක්ට්‍රෝන එක එළියට විසි කළා තියෙන්නේ. right? මම ඕනනම් energy level එක තිබ්බ විදිහ මෙහෙම අඳින්නම්. තිබ්බ energy level එක දැන් empty. තිබ්බ energy level එක දැන් empty. ඉලෙක්ට්‍රෝන එක energy level එකෙන් එළියේ ඉන්නේ. right? ඉලෙක්ට්‍රෝන එක energy level එකෙන් එළියේ ඉන්නේ. දැන් පුතේ මේ positively charged ion එක ළඟම අර ඉලෙක්ට්‍රෝන එක තියෙනවා නම් positively charged nucleus එක ළඟම positively charged sodium ion එක ළඟ පාතකම අර ඉලෙක්ට්‍රෝන එක තියෙනවා නම් චූටි හරි positive negative attraction එකක්වත් නැද්ද මේ දෙන්න ගාව? මේ දෙන්න අතර චූටි හරි positive negative attraction එකක්වත් නැද්ද? චූටි හරි positive negative attraction එකක්වත් නැද්ද? මේ ඉලෙක්ට්‍රෝන එක negatively charged නිසා ඒ negatively charged electron එකට මේ positively charged nucleus එකත් එක්ක චූටි හරි electrostatic attraction එකක්වත් නැද්ද? තියෙනවා උත්තරෙත් මම කියන්න ඕනද? කෝ කවුරු හරි? නවෝද? අකිදු? තියෙනවා. එහෙනම් මෙතන තියෙනවා මේක weak electrostatic attraction එකක්. weak electrostatic attraction එකක්. weak electrostatic attraction එකක්. මම අහනවා මේ weak electrostatic attraction එකද strong නැත්නම් මේ ඉලෙක්ට්‍රෝන එක සෝඩියම් ගේ outer energy level එකේ ඉන්නකොට සෝඩියම් ගේ ඇටම් එකෙන් ඉලෙක්ට්‍රෝන එකට තිබ්බ attraction එකද strong? ඉලෙක්ට්‍රෝන එක ඇටම් එකේ තිබ්බ වෙලා තිබ්බේ ඉලෙක්ට්‍රෝන එක ඇටම් එකේ energy level එකේ ඉන්නකොට ඉලෙක්ට්‍රෝන එකට සෝඩියම් ඇටම් එකෙන් දුන්න attractive force එක මාර strong. එතකොට දැන් ලොකු attractive force එකක් නැහැ. නැත්තේ එපා කියලා එළියට දාලා. right? තිබ්බ energy level එකෙන් එළියට දැම්මා. atom එකට electronic configuration wise stabilize වෙන්න ඕන හින්දා. හැබැයි තාම අතහැරලා නැහැ. තාම චූටි electrostatic attractive force එකකින් තියෙනවා positive negative attraction එකක්. හැබැයි ඒ attraction එක කලින් තරම් strong නැහැ. එතකොට පුතාලා metallic substance එකක් ගත්තාම ඔය metallic substance එකක් ඇතුලේ තියෙන හැම atom එකක් මෙන්න මේ වගේ. හරිද? metallic substance එකක් ගත්තොත් ඔය metallic substance හැම එකේම හැම atom එකක්ම ඉන්නේ ඔන්න ඔය જાතිය. ඔය જાතියින් කියලා කිව්වට තේරෙන්නේ නැහනේ. right මම ඔක කියන්න මෙන්න මෙහෙම. right? දැන් මම ඔයාලට තේරෙන්න ගන්නවා මෙන්න මෙහෙම conduct එකක්. සාමාන්‍යයෙන් ළමයි conductors කියන්නේ solid materials නේ. මම ඒ හින්දා ගන්නවා copper wire කෑල්ලක්. හරිද? physical state එක මොකද්ද? solid. solid නම් මේකේ atoms කොහොමද ඉන්නේ? පට්ට tightly bond වෙලා. මාර tightly bond වෙලා strongly attract වෙලා හරිම ළඟින් pack වෙලා ඉන්නේ. හරිද? මම එක atomic layer එකක් විතරයි යන්නේ. right? ඔන්න atoms තියෙනවා. දැන් මේකේ තියෙන මොන atomsද? copper atoms. මේවා copper atoms. මේවා copper atoms. metal copper එකෙන් හැදෙන atoms. metal copper එක copper conduct එකක් නැත්නම් copper මේ වගේ rod එකක් හැදෙන්නේ copper කියන atoms වලින්. දැන් මේවා metallic substances වල atomsද? මට response කරන්න. metallic substances වල substance එකේ atomsද? ඔව්. එහෙනම් මේ atoms වල electronic configuration එක මේ atoms neutral state එකේ තියෙනකොට හොඳයිද? මේ atoms neutral form එකේ ඉන්නකොට මේගොල්ලන්ගේ electronic configuration එක stableද? නෑ නෑ. එහෙනම් මේ atoms මේගොල්ලන්ගේ electronic configuration එක stabilize කරගන්න මොනවා කරයිද? නෑ. valence electrons ඒ atoms වල valence electrons එළියට දානවා. හරියට කියන්නේ මේ atoms වල මොනවද එළියට දාන්නේ? කොහෙන් හරි තියෙන electron එකක් එළියට දාන්නේ නැහැ. ඒ කියන්නේ මෙන්න මේ මැද්දේ තියෙන පත්ත මැද්දේ තියෙන එකක් එළියට දාන්නේ නැහැ. මොනවද දාන්නේ? valence electrons එළියට දානවා. කතාව හරිද? ඔන්න එහෙනම් මේ හැම atom එකක්ම එයාගේ valence electrons එළියට දානවා. මෙන්න එක valence electrons දෙකක්. හැම atom එකක්ම valence electrons එළියට දානවා.
ඔන්න valence electrons එළියට දාලා. ඔන්න valence electrons එළියට දාලා. ඔන්න valence electrons එළියට දාලා. දැන් එතකොට මේවා neutral atoms තව දුරටත් no they are positively charged ions Cu2 plus ions දැන් මේගොල්ලෝ හැම එකක්ම Cu2 plus ions හරිනේ මේ හැම එකක්ම Cu2 plus ions දැන් මේ negatively charged electrons වලට මේ negatively charged electrons වලට පොඩි හරි electrostatic attractive force එකක් නැද්ද මේ nucleus එක පැත්තට තියෙනවා පොඩි electrostatic attractive force එකක් තියෙනවා අපි ඒක මෙන්න මේ වගේ පොඩ්ඩක් dotted line එකකින් indicate කරමු පොඩ dotted line එකකින් indicate කරමු හරිද අන්න dotted line එකකින් මම indicate කරනවා පොඩි electrostatic attractive force එකක් තියෙනවා ඔය එළියට දැම්මට ඔයගොල්ලොත් එහෙමනේ සමහරවිට ඔයගොල්ලොත් එක්ක ඔයගොල්ලෝ අම්මලාත් එක්ක තරහ වෙනවා අම්මලාට බැනලා තරහ වෙලා ඉතින් ඊට පස්සේ හිතන්නේ ඔයගොල්ලෝ රයිට් දැන් අම්මලා අපිව අතෑරලා තියෙන්නේ දැන් අපිට ඕන තැනක යන්න පුළුවන් ඕන එකක් කරන්න පුළුවන් කොහේ ගියපු තැනේ යාළුවාට කෝල් එකක් දානවා අපේ කෆේද පරක් වෙනවා නම් මම එනවා ගන්න ඇට්‍රැක්ෂන් එක නැති වෙලාද තාම තියෙනවා ඒ වගේ තමයි මේගොල්ලෝ ඉලෙක්ට්‍රෝන්ස් එළියට දැම්මට තාම attractive force එකක් තියෙනවා positive negative attraction එකක් හැබැයි ඉලෙක්ට්‍රෝන එක ඒගොල්ලන්ගේ එනර්ජි level එකේ තිබ්බතරම් attractive force එකක් නැහැ දැන් මම ඊළඟට ඔයාගෙන් අහන ප්‍රශ්නේ මේ ඉලෙක්ට්‍රෝන එකට movements මොන හරි කරන්න පුළුවන්ද ඒ කියන්නේ මේ ඉලෙක්ට්‍රෝන එක යාගේ valence energy level එකේ හිටියානම් movements මොන හරි කරන්න පුළුවන්ද බෑ පුළුවන් නේ ඇයි මේ energy level එකේ revolve වෙන්න බැරිද ඒක වටේ පුළුවන් ඒක වටේ රිවෝල්ව් වෙන්න පුළුවන් ඒක වටේ revolve වෙන්න පුළුවන් මේකෙන් ගැලවිලා එහෙට යන්න මෙහෙට යන්න දඟලන්න නටන්න ඒව පුළුවන්ද මෙයාට බෑ යන්න ඕන පාර කියනවා මේ එනර්ජි ලෙවල් එක විතරයි අය ගේ ඇතුලේ විතරයි ඕන සෙල්ලමක් දැන් මෙතන මේ ඉලෙක්ට්‍රෝන එක එනර්ජි ලෙවල් එකට එපා කියලා ඇටම් එකෙන් එළියට දාලා තියෙන්නේ අතහර දැමන ලදී දැන් මේ ඉලෙක්ට්‍රෝන එකට තියෙනවා පොඩි electrostatic attractive force එකක් හැබැයි මේ ඉලෙක්ට්‍රෝන එකට බැරිද ඕන අතක ගිහිලා ඉන්න පුළුවන් එහෙනම් පුතේ මෙන්න මේ මෙටල් එකේ මම මේ කතා කරන මෙටල් රොඩ් එක ඇතුලේ තියෙන මේ හැම ඉලෙක්ට්‍රෝන එකක්ම චූටි electrostatic attractive force එකකින් මේ positively charged ions වලට attractive force එකක් තියාගෙන හිටියට මේ හැම ඉලෙක්ට්‍රෝන එකටම මේ මුළු conduct එකේ ඕන තැනක යන්න පුළුවන් කතාව තේරෙනවද ඔව් සර් කන්ඩක්ට් එක ඇතුළේ විතරනේ ඇතුළත විතරනේ ඔව් ඉතින් අම්මට සිද්ධි කන්ඩක්ට් එක ඇතුලේ කන්ඩක්ට් එකෙන් එළියට පයින්න බෑ මේගොල්ලන්ට මේක අස්සේ තමයි ඕන තැනක යන්න පුළුවන් හරිනේ අවදාහරි නේද හරි සර් රයිට් කට්ටිය තේරුණාද මෙතෙන් එනකම් අපි ඉස්සරහට කතා කරනවා දැන් මේවා free electrons එළියට පැනලා ඉන්නේ නිදහසේ these free electrons can move within the lattice කියලා කියනවා මොකද්ද lattice එකක් කියන්නේ මම දන්න ඔයගොල්ලන්ට lattice මතක නැහැ කියලා මොනවද lattice කියන්නේ ඒකේ molecule වල තියෙනවා atomic lattice එකක් මොකද්ද graphite කියලා නෑ diamond කියලා බලමු diamond වල atomic lattice එක මොනවා වගේද කියලා එක carbon atom එකක් මෙහෙම ඉන්නවා ඔය carbon atom එකට තවත් carbon atom එකක් මෙහෙම bond වෙනවා carbon atoms හතරම තවත් carbon එක carbon atom එකක් තව carbon atoms හතරක් එක්ක covalently bond වෙලා ඉන්නේ එච්චරද නෑ දැන් මේ carbon atom එක තවත් carbon atoms හතරකට bond වෙනවා right පස්සේ මේ carbon atom එක තවත් හතරකට bond වෙනවා මේ වට තේරෙනවද මේ pattern එකක් repeat වෙන්නේ කියලා ඔව් එහෙනම් දැන් මට කියන්න එපා මේ carbon atom එක තනියම නිසා ඉන්නේ කියලා නෑ මේක 3D structure එකක් නේ මට මේ 2D board එකේ 3D structure එකක් අඳින්න බෑනේ මේ atom එක මෙහා පැත්තෙන් side එකෙන් ඇතුලෙන් තියෙන තව carbon atoms වලට bond වෙලා තියෙන්නේ එතකොට මේ diamond කැටයක් ගත්තොත් දියමන්තියක් ගත්තොත් හැම diamond හැදලා තියෙන සම්පූර්ණ carbon වලින් carbon atoms තව carbon atoms 3-4කට කියන්නේ මේ එක carbon atom එකක් තව carbon atoms 3කට covalently bond වෙලා මේ structure එකේ ඉන්නේ එතකොට මේ pattern එක මුළු diamond එකේම repeat වෙනවා එහෙනම් අපි කියනවා diamond වලට තියෙන්නේ
atomic lattice එකක් කියලා. අයියේ pattern එකක් තමයි මේ solid substance එකේ repeat වෙන්නේ. මේ pattern එක තමයි හැමතිස්සෙම return වෙන්නේ. මේ මම ගත්තොත් oxygen gas එක. මේ oxygen molecule එකක් කියලා පිළිගන්නවද? හවුද නැද්ද? ඔක්සිජන් මෙහෙම තියෙන කන්ටේනර් එකක් ගත්තාම මේක ඇතුලේ ඔක්සිජන් උත් ඉන්නේ ඔය වගේ පැටර්න් එකකට තමයි. ගානට අඩුක් වෙලා ඉන්නවා පැටර්න් එකකට. එහෙමද? නෑ සර්. නෑ මේ මොලිකියුල්ස් රැන්ඩම්ලි එහෙ මෙහෙ හතර හතේ මූව් වෙනවා. එතකොට ඔක්සිජන් ගෑස් එක කියන්නේ ලැටිස් එකක්ද? නෑ. වෝටර් ගන්නවා මම. ඔයාලා වතුර දාගෙන ඉන්න මොකක් හරි බෝතලයක් හරි කෝප්පයක් හරි මොකක් හරි ගන්නවා. වෝටර් මොලිකියුල් එක මෙන්න මේ වගේනේ. මේ වගේ මොලිකියුල්ස් උත් වතුර භාජනයක් ඇතුලේ මොකක් හරි පැටර්න් එකකට ඕගනයිස් වෙලා තියෙන්නේ නැත්නම් ඔහෙ රැන්ඩම්ලි එහෙට මෙහෙට මූව් වෙවිද තියෙන්නේ. පැටර්න් එකට ඕගනයිස්. අම්මා බීච් එකේ ඉන්නේ මල්ලි ඔයා. නෑ නිකන් රැන්ඩම් පැටර්න් එකකට තමයි ඉන්නේ. නෑ. එහෙනම් වෝටර් කියන්නේ ලැටිස් එකක් නෙමෙයි. හැබැයි ඩයමන්ඩ් කියන්නේ ලැටිස් එකක්. ඩයමන්ඩ් කියන්නේ කාබන් වලින් හැදිච්ච ඇටොමික් ලැටිස් එකක්. ඇයි ඇටොමික් ලැටිස් එකක් කියන්නේ atoms විදිහටයි මේ ලැටිස් එකේ පැටර්න් එක තියෙන්නේ. කාබන් ඇටම්ස් පැටර්න් එකක් තියෙන්නේ. දැන් ඒතකොට අපි ගමු සෝඩියම් ක්ලෝරයිඩ්. සෝඩියම් ක්ලෝරයිඩ් ඕගොල්ලෝ දන්නවා එක Na+ එක අයන් එකක් Cl- අයන් එකක් එක්ක කොහොම කෝවැලන්ට් මේ අයනිකලි බොන්ඩ් වෙලා ඉන්නේ. හරිද? ඔච්චරද කතාව? නෑ අපි ඉගෙන ගත්තා හැම සෝඩියම් ඇටම් එකක්ම සරවුන්ඩ් වෙලා තියෙනවා ක්ලෝරින් මයිනස් අයන්ස් 6කින්. right මට දැන් 3D හින්දා මේවා අඳින්න වෙන්නේ මෙහෙම මේක අනිත් පැත්තට තියෙන්නේ මේක ඇතුළට තියෙන්නේ මේක එළියට තියෙන්නේ right හැම සෝඩියම් ප්ලස් අයන් එකක්ම ක්ලෝරින් මයිනස් අයන්ස් 6කින් සරවුන්ඩ් වෙලා ඉන්නේ. එතකොට හැම ක්ලෝරින් මයිනස් අයන් එකක්ම ඔය වගේම සෝඩියම් ප්ලස් අයන්ස් 6කින් සරවුන්ඩ් වෙලා ඉන්නේ. right එතකොට මේ ස්ට්‍රක්චර් එක තමයි රිපීට් වෙන්නේ. right මේ ස්ට්‍රක්චර් එක තමයි රිපීට් වෙන්නේ. right මේක රිපීට් වෙනවා. දැන් ඔයා මට කියන්න එපා මේ ඇටම් එක මේ අයන් එක තනියම ඉන්නේ කියලා. නෑ මෙයා තනියම නෙමෙයි ඉන්නේ. මේක ක්‍රිස්ටල් ලැටිස් එක ගත්තාම එහා පැත්තේ මෙයාට සෝඩියම් උත් ආයි ජොයින් වෙනවා. right එතකොට සෝඩියම් ක්ලෝරයිඩ් ක්‍රිස්ටල් එකක් ගත්තාම සෝඩියම් ප්ලස් අයන්ස්යි Cl මයිනස් අයන්ස්යි අයනිකලි බොන්ඩ් වෙලා ඉන්නේ. දැන් මේකේ ඇටම්ස් නැහැ. මේ ඔක්කොම අයන්ස්. මෙයා පොසිටිව්ලි චාර්ජ්ඩ් අයන් එකක්, මෙයා නෙගටිව්ලි චාර්ජ්ඩ් අයන් එකක්. එතකොට මෙයාලා අයනිකලි පැටර්න් එකකට arrange වෙලා solid crystalline substance එකක් හදනවා. එහෙනම් මෙයාට කියනවා ionic bond එකක් කියලා. ඔව් ionic lattice එකක් කියලා. ionic lattice එකක්. මෙයාගේ තියෙන්නේ atoms වලින් pattern එකක් හදලා solid substance එකක් හදන හින්දා මෙයාට කියනවා atomic lattice එකක් කියලා. කතන්දරේ පැහැදිලිද? හරි. එතකොට ඔයාලට තේරෙනවද මේකෙත් ඒ වගේ pattern එකක් තියෙනවා කියලා? copper 2+ ion එකක් එක්ක electrons දෙකක් තියෙනවා. copper 2+ ion එකක් එක්ක electrons තියෙනවා. දැන් ඔය වගේම arrangement එකක් නේද මේක අස්සෙත් ඇත්තේ? එහෙනම් අපි මේකට කියනවා මේකත් lattice එකක්. pattern එකක් තියෙන structure එකක්. right අපි කියන එතකොට මේ free electrons ඉන්නේ lattice එකේ කියලා. right lattice structure එකේ මොකද මේ වගේ arrangement එකක් තියෙනවා. right ions වල arrangement එකක් තියෙනවා. right එහෙනම් දැන් metal conductor එකක metal atoms කොයි වෙලේවත් සාමාන්‍ය neutral form එකකින් ඉන්නේ නැහැ. metal atoms හැම තිස්සෙම බලන්නේ electrons give out කරලා ඒගොල්ලන්ගේ valence energy levels වල තියෙන electrons give out කරලා stable configuration එකක් reach කරන්න. එතකොට හැම metal ion එකක්ම ඒගොල්ලන්ගේ outer shell එකේ තියෙන electrons give up කරලා gains a positive charge to achieve a stable electronic configuration. එතකොට metal conductor එකක් ගත්තාම ඕක අස්සේ තියෙන ඕනම metallic atom එකක් electrons give up කරලා valence energy level එකේ තියෙන electrons give up කරලා lattice එකට positive ions විදිහට තමයි conductor එකේ ඉන්නේ. ඔන්න දැන් ඊළඟ කතාව. මම දැන් මෙන්න මෙහෙම වැඩක් කරනවා. මම මේ conductor එකට දෙනවා potential difference එකක්. potential difference එකක් දෙනවා. dry cell එකක් connect කරනවා. සරල වචන.
හරි හොඳට තේරෙනවා කියලා හිතන්නම් ඉන්න එපා. මේක විතරයි ලීසි එකම එකට තියෙන්නේ. ඊටු ඔක්කොම අමාරුයි ඈ. රයිට්. මේක නම් බටර් වගේ පාඩමක් කියලා හිතන්න දැන් හිතනවා ඇති සමහර කට්ටිය. මේක හොඳට තේරුණානේ කියලා. මේක තමයි ලීසි එකම එකට තියෙන්නේ. අනිත් ඔක්කොම අමාරුයි. රයිට්. ඊට පස්සේ මම දැන් potential difference එකක් කනෙක්ට් කරනවා. බැටරි එකක් කනෙක්ට් කරනවා. dry cell එකක් කනෙක්ට් කරනවා. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දන්න කතාවක් තමයි ළමයි. dry cell එක negative terminal එකකින් circuit එකට ඒගොල්ලෝ දාන්නේ pressurize කරන්නේ electrons. right? ඕනම circuit එකක potential difference එකක් කනෙක්ට් කරපුවාම power source එකකින් electric power source එකේ negative terminal එකකින් circuit එකට දාන්නේ electrons. එහෙනම් මේකේ කියලා වෙනසක් නැහැ. මේකෙත් මොනවද කරන්නේ? electrons දානවා. right? ඔන්න electrons දානවා. නේද electrons දානවා කියන්නේ මේ එකක් දාලා නිකන් මෙහෙමින් නෑ. electrons හොගාලා negative terminal එකෙන් දානවා circuit එකට. electron අපි කතා කරනවානේ මේ potential electron potential එක negative terminal එකේ මාර වැඩි කියලා grade 10 එකේදී කතා කරන්නේ. ඉතින් එතකොට electron potential එක වැඩි නම් electron potential එක electron density එක electrons තල්ලු කරනවා negative terminal එකෙන් circuit එක. ඔන්න තල්ලු කරනවා. ඔය තල්ලු කරනකොට electrons ඉතින් මෙහෙන් තල්ලු වෙන හින්දා හෝ ගාලා ඉස්සරහට ගියපු electrons තවත් තල්ලු වෙනවා අලුත් electrons වලින්. electrons යනවා. මේ electrons යනවා. දැන් මෙතෙන්ට electrons ආවට පස්සේ electrons උතෙන්ට ආවා. ආවට පස්සේ මොකද වෙන්නේ? දැන් electrons එක්ක හම්බෙලා. electrons වලට හම්බෙලා. මොකද වෙන්නේ? හායි කියයි. ඔයා අලුත්ද කියලා හයිද? electrons කියන්නේ negative charges. මේක ඇතුලේ තියෙන electrons වලත් මේ මම පෙන්නලා තියෙන negative charge. දැන් මොකද වෙන්නේ? same type of charges ළඟ වුණාම බදා ගන්නවද ඇවිල්ලා? මොකද කරන්නේ? repel වෙනවා. දැන් electron pump එක එන්නේ කොහෙන්ද? මේ පැත්තෙන්. මේ පැත්තෙන් ලොකු electron pump එකක් එනවා. දැන් එතකොට මේ electrons මොකද කරන්නේ? අන්ධ භූත වෙලා මොනවද කරන්නේ නැතුව බලන් ඉන්නවද නැත්නම් මේ පැත්තට repel වෙන්න පටන් ගන්නවද? වම් අත පැත්තට repel වෙනවා. වම් අත පැත්ත අන්න නීමයි හොඳ කොල් එක. වම් අත පැත්තට repel වෙන්න ගන්නවා. හැම electron එකම මොකද වෙන්නේ? වම් අත පැත්තට repel වෙන්න ගන්නවා. මේ වම් අත පැත්තට repel වෙගෙන යනකොට ඒගොල්ලන් අහු වෙනවා මොකකටද ඊට පස්සේ? positive terminal එකෙන් තියෙන පොඩි attraction එකකට. ඔය attraction එක නිසා electrons ටික මොකද වෙන්නේ ඊට පස්සේ? electrons ටික කෙලින්ම ඊළඟට flow වෙලා යනවා positive terminal එක පැත්තට. දැන් ඔයාට තේරෙනවද ඇයි මේ conduct එක electricity දැන් a flow of electrons a flow of electrical charges through a conductor is called an electric current. මොකක් හරි conduct එකක් අස්සෙන් electron flow එකක් යනවා නම් electricity එකක් generate වෙනවා. electric current එකක් generate වෙනවා. මම අහන්නේ ඔයාට තේරෙනවද ඇයි මේක අස්සෙන් electricity එකක් generate වෙන්නේ? electron flow එකක් තියෙන නිසා. ඇයි electron flow එක තියෙන්නේ? මේක ඇතුලේ තිබ්බ free electrons නිසා. නිකමට imagine කරන්න මේක ASCII හරිද මේක ASCII හිතම නිකමට imagine කරන්න මේක ASCII මේක පාට කරන්න right right හරි මේක ASCII electrons තිබෙන්නේ නැහැ කියලා කියන්නකෝ මේ බෝඩ් එකේ මොනවද කරන්න කියලා මම දන්නේ නැහැ right අනිත් බෝඩ් එකේ දන්නවා මේක ASCII electrons තිබෙන්නේ නැහැ කියලා හිතන්නකෝ හරි එහෙනම් මේක ASCII electricity conduct වෙයිද conduct වෙන්නේ නැත්තේ කියලා මම පෙන්නන්නම් දැන් මේක ASCII electricity conduct වෙන්න නම් මේ rod එක ඇතුලේ නැත්තම් මේ මම අරගෙන තියෙන copper rod එක ඇතුලේ free electrons තියෙන්න ඕන කියලා ඔයා පිළිගන්න කට්ටිය අත උස්සන්න මේක ASCII free electrons තියෙන හින්දා දැන් කතාව මොකද්ද metal rod එකක් metal rod එකේ තියෙන්නේ metallic atoms neutral form එකකින් ඉන්නකොට ඒගොල්ලන්ගේ electronic configuration stable නැහැ electronic configuration එක stabilize කරගන්න neutral atoms මොකද කරන්නේ valence energy level එකේ තියෙන electrons give up කරලා positive ions හැදෙනවා ඔය valence electron එකෙන් give up වෙලා lattice එකට වැටෙන electrons චූටි attractive force එකකින් positive negative attractive force එකක් තමයි nucleus එකට තියෙන්නේ ඒ කියන්නේ
මේ electrons වලට within the lattice ඕන තරක ගිය හැකි movable electrons මේවා ඒ හින්දා මම මේ lattice එකට potential difference එකක් කනෙක්ට් කරපුවාම power source එකේ negative terminal එකකින් electron pump එකක් හම්බ වෙනවා මේ circuit එකට ඒ electrons මෙතෙන්ට ආපු ගමන් මෙතනක් තියෙන electrons මෙතනක් තියෙන electrons මේ electrons මොකද වෙන්න ගන්නවද repel වෙන්න ගන්නවා electrons එන පැත්තට විරුද්ධ පැත්තට එන්නේ මෙහෙ මේ පැත්තට repel වෙනවා මෙහෙම repel වෙලා ඇවිල්ලා positive terminal එක ළඟට ලං වෙච්චාම positive terminal එකෙන් ඔය electron flow එක attract කර ගන්නවා එතකොට there is an electron flow from the negative terminal towards the positive terminal through the electric conductor එහෙනම් මේක electric current එකක් flow වෙනවා හරිද ඔය කතාව තේරිච්ච කට්ටිය පටස් කරලා උස්සන්න අත උස්සන්න මට රෙස්පොන්ස් එක ඕනේ හරිනේ right මේක අඳිනවද තේ ස්ලයිඩ්ස් ටික දාන්නම් බලන් අඳින්න නැත්තම් වෙලාව අපරාධ පට කරලා ලියමු ලියා ගන්න මෙහෙම අපි දැන් පොයින්ට් එකක් already ලියලා තියෙන්නේ most of the electrical conductors are metals ඊට පස්සේ ලියන්න මෙහෙම in metals සර් ඉඩ තියලාද නෑ තාම නෑ මං ඉඳ තියන්න කියන්න electrons of the valence shells of metallic atoms in metals electrons of the valence shell of metallic atoms in metal valence shell of so in metals electrons of the valence shell of metallic atoms are not tightly bonded are not tightly bonded are not tightly bonded in metals electrons of valence shells of in metals electrons of valence shells of metallic atoms are not tightly bonded thank you because of this these metallic atoms always give out electrons because of this these metallic atoms always give out electrons to form positive ions and to gain a stable electronic configuration to form positive ions and to gain a stable electronic configuration to form positive ions and to gain a stable electronic configuration tightly bonded කියන තැන are not tightly bonded ඊට පස්සේ because of this metallic atoms always give out valence electrons to form positive ions to gain a stable electronic configuration to gain a stable electronic configuration to gain a stable electronic configuration to gain a stable electronic configuration
Next point. Due to this, given out valence electrons of metallic atoms, due to this given out valence electrons, the metallic atoms due to this given out valence electrons, of metallic atoms, metallic ions are formed. Within brackets ඔය ions plus ions නේ. ඉතින් ඒවට අපි කියනවා cations කියලා. Due to this given out valence electrons of metallic atoms, metallic ions are formed. Metallic atoms electrons give out කරපු හින්දා metallic ions හැදුවා. ඔවා cations. ඒ කියන්නේ positive ions. Next point. These metallic ions IONs are these metallic ions are in electrostatic attractions. These metallic ions are in electrostatic attractions with the free flowing electrons. මම කියුවේ මෙයා දැන් free කියලා. Free flowing electrons with the free flowing electrons. With the free flowing electrons. Within brackets ලියන්න. Free moving electrons. Free moving electrons. Free moving electrons. Within the lattice structure. Within the lattice structure. ඒ කියන්නේ දැන් ඔය metallic atoms එපා කියලා විසික් කරපු electrons lattice structure එකේ ඉන්නේ free electrons විදියට. එතකොට ඒගොල්ලෝ free electrons විදියට ඉන්නේ. එතකොට ඒගොල්ලන්ට within the lattice structure හෙට මෙන්න move වෙන්න පුළුවන්. Right. අපි දැන් ලිව්වා free flowing electrons කියලා ලියපුවාට ලියන්න පුතේ free moving electrons කියලා bracket එකක් දාලා. දැන් මෙන්න මෙහෙම ලිව්වේ. These metallic ions are in electrostatic attractions with free flowing electrons. ඒ ලියපුවාට උඩින් චූටි bracket එකක් දාලා ලියන්න. Free flowing කියන්නේ freely moving electrons. Freely moving electrons within the lattice structure. How's the lattice එක? මෙන්න මේ conduct එකට තමයි අපි lattice එක කියන්නේ. එහෙනම් within brackets ලියන්න lattice within the lattice structure කියලා ලියුව එකට within the conductor. Within the metal conductor කියලා එහෙමම ලියන්න. දැන් කාටද lattice එක කියලා කතා කරන්නේ? lattice structure එකක arrangement එකක් තියෙන කාටද? අපි මේ discussion එකට ගත්ත metallic conductor එකට. Right. ඊට පස්සේ ලියන්න if a potential difference is given across this conductor, electrons which are released from the negative terminal of the if a potential difference is given across this conductor,
electrons which are released, from the negative terminal of the conductor, The conductor does sorry, from the negative terminal of the electric power source. Sorry, from the negative terminal of the electric power source. From the negative terminal of the electric power source will reach the conductor දැන් ඔයගොල්ලෝ අහනවා ඊළඟට ඒතකොට මේක කන්ඩක්ටර් එකක් නෙමෙයිද මේකත් කන්ඩක්ටර් එකක් තමයි මේකම තමයි මේ මැග්නිෆයි කළා මම මෙතනදී පෙන්නලා තියෙන්නේ මේක ඇතුලේ මොකද වෙන්නේ කියලා right ඊට පස්සේ ලියන්න right මොකද ලියුවේ අන්තිමට reach the conductor and then those electrons will apply a repelling force. Then these electrons will apply a repelling force on the free electrons within the conductor. These electrons will apply a repelling force on the free electrons within the conductor. Due to this, there will be a flow of electrons. Due to this, there will be a flow of electrons through the conductor towards the positive terminal of the electric power source. සර් අන්තිම ටික අය පොඩ්ඩක්. Hurry. Due to this, there will be a flow of electrons through the conductor towards the positive terminal of the electric power source. The flow of electrons Through the conductor towards the positive terminal of the electric power source. Right. අපි ඊළඟ point එක. A flow of electrons through a conductor is called an electric current. A flow of electrons through a conductor is called a flow of electric current. Next point. In metallic conductors, charge carriers which conduct electricity are electrons. Highlight करना. In metallic conductors,
charge carriers which conduct electricity are electrons. හරිද ළමයි? ඔව් සර්. right. එතකොට මේ වගේ metallic conduct එකක් ගත්තාම මේ metallic conduct එකේ electricity flow වෙන්න electricity conduct කරන්න helpful වෙන electrical charge එක කවුද? electrons. ඔන්න ඔතන diagram එක අඳින්න ඉඩක් තියන්න. මම මේ slide එක දානවා. ඒකට ඔයාලට බලන්න දෙන්න මේක අඳින්න පුළුවන් ඈ. right. ඉඩක් තියන්න diagram කියලා. diagram 1 කියලා. මම ඒතකොට දාන්නම් මෙතෙන්ට number එකක්. Pretty easy නේ. ඔන්න diagram නම් ඔයා අඳින්න ඕන diagram number 1. හරිනේ 1 ඔක අඳින්න ඕන. ඊට පස්සේ ලියා ගන්න heading එකක් ලියා ගන්න. දැන් අපි conductors ගැන discussion එක ඉවරයි ඈ. හරි. ඊට පස්සේ heading එකක් ලියා ගන්න. electrical insulators. electrical insulators. ලියා ගන්න heading එකක්. electrical insulators. right. electrical insulators. හරිනේ? ඔව්. diagram එක අඳින්න දීලා. ඔන්න ඊළඟට දැන් මේකත් කියන්න අහන්න. දැන් අර කන්ඩක්ටර් එකේ දැන් නෙගටිව් ටර්මිනල් කියන්නේ පොටෙන්ෂල් ඩිෆරන්ස් එකකින් ඉඳනේ නෙගටිව් ටර්මිනල් එකේ ඉඳන් පොසිටිව් ටර්මිනල් එකට යන්නේ ඉලෙක්ට්‍රෝන්ස්. හරිද? එතකොට මේ දැන් කන්ඩක්ටර් එකේ තියෙන ඉලෙක්ට්‍රෝන්ස් ටික දැන් රිපෙල් වෙනකොට කන්ඩක්ටර් එකේ තියෙන ඉලෙක්ට්‍රෝන්ස් මේ පොසිටිව් ටර්මිනල් එකට යන්නේ. එතකොට මේ පැත්තේ තියෙන ඉලෙක්ට්‍රෝන්ස් ටික ආයේ යන්නේ නෙගටිව් ටර්මිනල් එකටද? ඒවද? ඔව්. දැන් ඔයා අහන්නේ මේ ඉලෙක්ට්‍රෝන්ස් ටික ඔක්කොම ගිහිල්ලා ඉවරුනොත් පොසිටිව් ටර්මිනල් එකට තියෙනවා. එතකොට මොකද වෙන්නේ කියලා නේ? ඒකනේ ඔයා එන්න හදන්නේ. එහෙනම් දැන් කන්ඩක්ටර් එකේ තියෙන ඉලෙක්ට්‍රෝන්ස් ටිකනේ පොසිටිව් ටර්මිනල් එකට යන්නේ. මේකේ කතාව මෙහෙමයි. සර්ෆස් එක විතරනේ පෙන්නලා තියෙන්නේ. ඔයාලට තේරුණා නේද? මේගොල්ලෝ මේ පොසිටිව්ලි charge වෙලා හිටපුවාම මේ ටික ඔක්කොම අයින් කරා කියන්නකො. ඊට පස්සේ එන ඉලෙක්ට්‍රෝන්ස් ආයේ මේගොල්ලන්ට මේ වගේ ඇට්‍රැක්ටිව් ෆෝසස් වලින් ඉතුරු වෙනවා නේද? දැන් හිතන්නකො ඉලෙක්ට්‍රෝන ෆ්ලෝ එකක් ගියා. ඩිස්කනෙක්ට් කරා. ඊට පස්සේ කොහොමද? ඊට පස්සේ මෙතන ෆ්‍රී ඉලෙක්ට්‍රෝන්ස් ඉතුරු වෙන්නේ නැද්ද? මෙටලික් කන්ඩක්ට් ඉතුරු වෙනවා. කොහෙන්ද ඉතුරු වෙන්නේ? මේ අලුතෙන් එන ඉලෙක්ට්‍රෝන්ස් උත් දෙක මේ වගේ කපල් වෙලා හැමතිස්සෙම මේ කොපර් අයන්ස් එක ලොකේට් වෙලා තියෙනවා. තේරුණාද? ඒ කියන්නේ මේ මෙටලික් කන්ඩක්ට් එක එකපාරක් විතරද ඉලෙක්ට්‍රිසිටි කන්ඩක්ට් යවුවා. අපි ඒ හිතන විදිහට මෙයාව එකපාර ඉලෙක්ට්‍රිසිටි කන්ඩක්ට් කරන්න පුළුවන්. ඔරිජිනලි මේ තියෙන ෆෝම් එකෙන් තිබ්බාම ඉලෙක්ට්‍රිසිටි දෙනවා. ඉලෙක්ට්‍රෝන්ස් මෙහෙම ෆ්ලෝ වෙනවා. ගලාගෙන තියෙන මේකේ තියෙන ටික ගිහිල්ලා ලූප් එක හැදෙනවා. ඔන්න ෆ්ලෝ වෙනවා. ඩිස්කනෙක්ට් කරපුවම උහුටා මේගොල්ලන්ට ෆ්‍රී ඉලෙක්ට්‍රෝන්ස් නැති වෙනවා එතනින් පස්සේ. ආයි මේගොල්ලෝ කන්ඩක්ටර්ස් නෙමෙයි. එහෙම නෙමෙයි. මේ ටික ගියාට ඔයා ඩිස්කනෙක්ට් කරනකොට ආපු ඉලෙක්ට්‍රෝන්ස් වලින් මේ වගේම කපල්ස් හැදලා අර චූටි ඉලෙක්ට්‍රෝස්ටැටික් ඇට්‍රැක්ෂන් ෆෝසස් වලින් ඔය කොපර් හැම අයන් එකක් එක්කම ඉලෙක්ට්‍රෝන කපල්ස් ඔය වගේ ලොකේට් වෙනවා. කියන්නේ ආයිත් මේක ඉස්සරහට කන්ඩක්ට් එකක් විතර යූස් කරන්න පුළුවන්. මම කියන දේ පැහැදිලිද? හරි. රයිට් එල. නේමయ్యා. ප්‍රශ්න අසන්න. රයිට් ඊළඟට අපි යමු ඊළඟට ඉලෙක්ට්‍රිකල් ඉන්සියුලේටර්ස්. ඔව් කියන්නේ. සර් එතකොට මේ ඕයි මේ ෆ්‍රී ඉලෙක්ට්‍රෝන්ස් තියෙන්න ඕනනේ මේ කරන්ට් එක යන්න. එතකොට මේ ඕයි නැති වෙන්න ඕනේ. ඉන්සියුලේටර්ස් අර වගේ අන්න හරි. ඉන්සියුලේටර්ස් වල නැති වෙන්න ඕන. හරිද? නැති වෙන්න හෝ තියෙන ප්‍රමාණය අඩු වෙන්න ඕන. හරිද? දැන් අපි මම ඔයාලට එක්ස්ප්ලেইন කරන්න මෙහෙමයි. දැන් මේක ඔයාලා දන්න non metals ගන්නකො. ඔයාලා දන්නවා ඔක්සිජන්, නයිට්‍රජන්, ක්ලෝරීන්, ෆ්ලුවරින් මේ ඔක්කොම non metals. හැබැයි පුතේ gases. දැන් gas එකකින් මට මේ වගේ conduct එකක් හදලා පෙන්නන්න පුළුවන්ද solid conduct එකක්? බෑනේ.
එතකොට gases එක්ක මේ වැඩේ explain කරන එක අමාරුයි. එහෙමයි කියලා මම ගන්නවා boron, phosphorus, silicon, germanium. මේවා ගන්නත් බෑ. මේවා semiconductors විදිහට වැඩ කරනවා. මේක explain කරන්න පොඩ්ඩක් අපි අනාථ වෙනවා O level කට්ටියත් එක්ක. මොකද ඔයාලා electronic configuration එකක් දන්න මේ ගන්න පුළුවන් solid rod එකක් නෑ අර වගේ. ඉතින් ඒ හින්දා පොඩ්ඩක් ideal විදිහට එකක් hypothetical විදිහට තමයි කියලා දෙන්න වෙන්නේ. ඒ කියන්නේ ඇත්තටම මම ගන්නේ chlorine atom එක. right ඔයා chlorine atom එක ගැන හොඳට දන්නවා. දැන් එතකොට මම ඔයාලට කිව්වොත් දැන් මම ඉස්සරහට මෙතනදී ඉස්සරහට මම chlorine වලින් හදන්න යනවා මේ වගේ conduct එකක් කියලා කිව්වොත් ඔයා මට නිකන් hina වෙන type එකකට එනවනේ. කොහොමද සර් බං මේකේ මේ chlorine කියන gas එකෙන් conduct එකක් හදන්න කියලා හයි අන්තිමේට. මේ කියන්නේ මේ වගේ එකක් rod එකක් හදන්න බෑනේ. gas එකක් නෙමෙයි gas එකක් මේ වගේ rod එකක් හදන්නේ කොහොමද? right එහෙම කරන්න බෑනේ. ඒකට ඉතින් hypothetically මම මේක තමයි පෙන්වන්නේ හේතුව මේ එහෙම නැතුව මට පෙන්වන්න එකක් නැති හින්දා. නැත්තම් මේ වරදවට හගන්න එපා. chlorine කියන්නේ atomic number 17 element එක. ඒ කියන්නේ protons 17යි electrons 17යි negatively charged. එතකොට මෙයාගේ neutral state එක මෙහෙමයි. එතකොට electrons තියෙන්නේ 2 8 7. මෙයාගේ first energy level එක k එකේ electrons දෙකක් තියෙනවා. second එක l එකේ electrons 8ක් තියෙනවා. 3 m එකේ 8ක් තියෙනවා. stable configuration එකක් තියෙනවද chlorine ට නැද්ද? නෑ. chlorine මොනවා කරයිද stable electronic configuration එක reach කරන්න? ඉලෙක්ට්‍රෝන එකක් ගන්නවා. තව electron එකක් ගනි. තර කොහේ හරි එහෙට මෙහෙට පාවෙවි තියෙන electron එකක් දැක්කොත් පටස් ගාලා electron එකක් ගන්නවා chlorine නේ. කොහේ හරි පාවෙවි තියෙන electron එකක් එහෙම තිබ්බොත් ටක් ගාලා ගන්නවා. ඊට පස්සේ chlorine මොනවද වෙන්නේ? තාමත් atomic number එක 17යි. ඒ කියන්නේ protons 17යි positive charges, electrons 18යි දැන්. එතකොට දැන් මෙයාගේ net charge එක -1. ඒ කියන්නේ දැන් තවදුරටත් මෙයා neutral නෑ. මෙයා negatively charged ion එක configuration එක 288. 288. හරිද? configuration එක ඔකයි. ඒ කියන්නේ අපි ගමුකෝ chlorine atom එකක් වෙන මෙහෙම. chlorine තියෙනවා මෙන්න මෙහෙම 11 protons 17යි. first energy level එකේ electrons මේ යාගේ nucleus එක. first energy level එකේ electrons 2යි කියලා ගමුකෝ. right? first energy level එකේ electrons 2යි කියලා ගමු. second energy level එකේ electrons 8යි කියලා ගමු. third energy level එකේ electrons 7යි. මෙයා මොකද කරන්නේ? කොහෙන් හරි ඉලෙක්ට්‍රෝන එකක් තිබ්බොත් අනිවාර්යෙන් ඉලෙක්ට්‍රෝන එක ගන්නවා. right ඉලෙක්ට්‍රෝන එක අනිවාර්යෙන් ගන්නවා. ගත්තොත් මොකද වෙන්නේ? තාමත් chlorine තමයි atomic number එක 17 protons තියෙනවා 17ක්. ඒ කියන්නේ positively charged particles 17ක් තියෙනවා. nucleus එක මෙන්න first energy level එක electrons 2යි. second energy level එක electrons 8යි. third energy level එකට දැන් electrons 8ක් තියෙනවා. හරිද? third energy level එකට electrons 8ක් තියෙනවා. එතකොට chlorine වගේ atom එකක් non metallic atom එකක් හැම තිස්සෙම බලන්නේ ඒගොල්ලන්ගේ outer energy level එකේ තියෙන electrons ගලවලා එළියට දාන්න නෙමෙයි. ඒ electrons මාර තදින් තියාගෙන ඉන්නේ. අර metallic atoms වගේ අනේ මට ඔයාව එපා කියලා outer energy level එකේ තියෙන electron එක ගලවලා එළියට දාන්න යන්නේ නැහැ. මාර strongly bond වෙලා තියෙන nucleus එක පැත්තට ඒ හින්දා මොකද කරන්න යන්නේ? කොහේ හරි තියෙන electron එකක් හරි පුළුවන් නම් අතර ඇතුළට දාගෙන stable electronic configuration එකක් හදලා negative charge එකක් reach කරලා negatively charged ion එකක් විතර ඉඳගෙන يعني anion එකක් වෙන තමයි බලන්නේ. හරිද? එතකොට හොඳට මතක තියාගන්න ඕන කතන්දරය තමයි non metallic atoms ඉන්න තැනක free electrons තියෙන්න පුළුවන් chance එක බොහොම අඩුයි. හිතන්න මම මේ rod එක හදලා තියෙන්නේ non metallic එකකින් කියලා. chlorine තමයි. මෙහෙම දාන්නම්කෝ. දැන් මට කියන්න මේ chlorine atoms atomic form එකේ තියෙන්නේ නැත්තම් මේගොල්ලෝ electron deficiency එකකද ඉන්නේ? stable configuration එකක් reach කරන්න electron deficiency එකකද ඉන්නේ?
ඉලෙක්ට්‍රොනික කොන්ෆිගරේෂන් එක ස්ටැබිලයිස් කරගන්න ඉලෙක්ට්‍රෝන ඩෙෆිෂන්සි එක නේද මේගොල්ලෝ ඉන්නේ. ගන්න බලන්න. ඔව් ඉලෙක්ට්‍රෝන කොන්ෆිගරේෂන් එක ස්ටැබිලයිස් කරගන්න ඉලෙක්ට්‍රෝන ඩෙෆිෂන්සි එකක ඉන්නේ මේගොල්ලෝ. එතකොට මේගොල්ලෝ ඕන වෙලාවක ලෑස්ති ස්ටේබල් ඉලෙක්ට්‍රොනික කොන්ෆිගරේෂන් එකක් අචීව් කරන්න right stable electronic configuration එකක් achieve කරන්න මේගොල්ලෝ ඕන වෙලාවක ලෑස්ති කොහෙන් හරි එන ඉලෙක්ට්‍රෝන එකක් accept කරන්න right stable electronic configuration එකක් reach කරන්න කොහෙන් හරි එන ඉලෙක්ට්‍රෝන්ස් accept කරලා negative ions හදන්න මේගොල්ලෝ මාර බලාගෙන ඉන්නේ මාර කැමැත්තෙන් ඉන්නේ එතකොට මට කියන්නකෝ අහම්බෙන් හරි බැරි වෙලා මේක අස්සේ free electron එකක් තිබ්බොත් මේකට free electron එකක් විතර ඉන්න පුළුවන්ද පටස් ගාලා මෙයා මේක ට්‍රැක් කරනවද ट्रैक කරනවා එතකොට මේ ස්ට්‍රක්චර් එක ඇස්සේ ෆ්‍රී ඉලෙක්ට්‍රෝන්ස් තියෙනවා කියන එක වෙන්න පුළුවන් අමාරු වැඩක් හරි රෙයාලි එක ෆ්‍රී ඉලෙක්ට්‍රෝන එකක් දෙකක් තියෙන්න පුළුවන් හැබැයි මැජොරිටි ෆ්‍රී ඉලෙක්ට්‍රෝන්ස් තියෙන්න බෑ තිබ්බොත් මේගොල්ලෝ ස්ටේබල් වෙන්න ඔය ෆ්‍රී ඉලෙක්ට්‍රෝන්ස් උත් ඇට්‍රැක්ට් කරනවා කතාව තේරෙනවද එතකොට මේ වගේ ස්ට්‍රක්චර් එකක් ඇස්සේ ෆ්‍රී ඉලෙක්ට්‍රෝන්ස් එක්ක පොඩ්ඩක් තියෙනවා නැත්නම් not at all තේරුණාද කතාව දැන් මම මෙතෙන්ට පොටෙන්ෂල් ඩිෆරන්ස් එකක් දෙනවා දැන් මම මෙතෙන්ට පොටෙන්ෂල් ඩිෆරන්ස් එකක් දෙනවා දැන් මේක කන්ඩක්ටර් එකක් නේ මේක කන්ඩක්ට් එකක් අරක තමයි මේක තමයි non metal එක දැන් මගේ ඉලෙක්ට්‍රෝන්ස් මෙහෙම යයි නිකන් ඉමේජින් කරමු යනවා ගිහිලා මෙතෙන්ටත් එනවා කියලා ඉමේජින් කරමු දැන් මෙතන ඉඳලා මේ ටර්මිනල් එකට නිකන් මේ ඉලෙක්ට්‍රෝන්ස් වලට මේක අස්සෙන් යන්න පුළුවන්ද බැරිද යන්න බෑ ඇයි යන්න බැරි හේතුව මේක මේ ස්ට්‍රක්චර් එක ඇතුලේ මොනවද නැති හින්දාද නිකන් නෙමෙයි මේ ස්ට්‍රක්චර් එක ඇතුලේ ඉලෙක්ට්‍රෝන්ස් තියෙනවා ඇයි මේ හැම ඇටම් එකක් වටේට මේගොල්ලන් එනර්ජි ලෙවල්ස් වල ඉලෙක්ට්‍රෝන්ස් තියෙනවනේ මොනවද නැත්තේ මේ ස්ට්‍රක්චර් එක ඇතුලේ free electrons නැහැ මේ ස්ට්‍රක්චර් එක ඇතුලේ free electrons නැහැ එහෙනම් මේ මෙතන ඉඳලා මෙතෙන්ට කිසිම ඉලෙක්ට්‍රෝන එකක් කන්ඩක්ට් වෙන්නේ නැහැ මේ ස්ට්‍රක්චර් එක through කතාව තේරුණාද මේක අඳිනවද මේක අඳින්න එපා මේක ඇඳලා වෙන මිනිස්සු බලුත් අම්මට හුඩු යකා උඹලා සර් මාර බඩන්නේ මේ රොඩ් එකක් හදලා තියෙන ක්ලෝරින් ගෑස් එකකින් කියලා මගෙත් රෙදි හොදයි right මම මේක ඔයාලට තේරුම් කරන්න ඕනේ හින්දා තමයි hypothetically මේක explain කරේ එහෙම නැතුව non conductors electricity conduct කරන්නේ ඒගොල්ලෝ ගාව free electrons නැහැ කියලා කිව්වනම් ඕගලන්ට මෙලෝ මන්දානයක් තේරෙන්නේ නැහැ හරිද ඒ හින්දා මම මේක තේරෙන භාෂාවෙන් ඔයගලන්ට තේරෙන විදිහට present කරේ හරිනේ right ඊට පස්සේ ළමයි ඔව් අහන්න ඇයි නැත්තම් කොහොමද ඕකනේ වෙන්නේ නෑ ඉතින් මේක නෙමෙයි ක්ලෝරින් කියන එකේ මේ වගේ කන්ඩක්ටර් මේ වගේ රොඩ් එකක් හදන වයර් එකක් හදන්න පුළුවන්ද මට ක්ලෝරින් කියන එකේ ක්ලෝරින් කියන්නේ ගෑස් එකක් බෑ නේද බෑ right අන්න එකයි මම කිව්වේ හරි right අපි යනවා ඉස්සරහට සර් කියන්නේ මං යනවා බයි කොහෙද යන්නේ ගෙදරයි ගමනක් යනවා ඉතින් මාත් යනවා God bless you කොහෙද ගමන ඉතින් ලෙෆ්ට් ඔන්න ගියත් එක්ක හරි ගමනක් මේ යන්න පුළුවන් ජීවිතේටම right ළමයි මං කිව්වා පටන් ගන්නකොටම මේ ලෙසන් එක ස්කිප් කරගන්න එපා right ලියමුද පටස් ගාලා ලියන්න ළමයි ඉන්සියුලේටර්ස් වල ලියන්න මෙහෙම electrical insulators are most of the time made up of non-metals electrical insulators are most of the time made up of non-metals non-metallic atoms non-metallic atoms Say once more. Insulators are most of the time made up of non-metallic atoms
Electrons are most of the time made up of non-metallic atoms. Like an alien, non-metals are poor conductors of electricity. Next point. Non-metals either contain very small amount of electrons. Non-metals either contain very small amount of electrons or no electrons at all, or no electrons at all. Within the structures. Or no free. Insulators either contain very few amount of electrons or no free electrons at all within the structure. එහෙම නේද කිව්වා? පුතේ මම එහෙම නේද කිව්වේ? ඒකයි කියන්නේ. එහෙම නේද කිව්වේ? ඒකයි කියන්නේ. Insulators contain very few amount of electrons, very few amount of free electrons, or no free electrons at all within the structure. ඔව් එහෙම තමයි කිව්වේ. හරි. right. ඊළඟ point එක. This is because valence electrons of non-metallic atoms are most of the time strongly bonded towards the nucleus of the non-metallic atom. Are strongly bonded towards the nucleus of the non-metallic atoms. And these atoms are in a deficiency of electrons, to gain a stable electronic configuration. And these atoms are in a deficiency of electrons to gain a stable electronic configuration. Due to this, there will be no free electrons. Due to this, there will be no free electrons. Due to this, there will be no free electrons available in the non-metallic structures.
Due to this, there will be no free electrons available in the non-metallic structures. Therefore, even when a potential difference is given across the non-metallic structure, due to this, even when a potential difference is given across the non-metallic structures, no flow of electrons will be resulted. No flow of electrons will be resulted. No flow of electrons will be resulted through the non-metal. No flow of electrons will be resulted through the non-metal. So Mm-hmm. to gain a inan කියන්නවා. ඇහුනේ? To gain a ඉnan කියන්නවා. ඒ කොහෙද? I mean a sentence එක කියන්නද? ඔව් කියන්න. And these atoms are in a deficiency of electrons to gain a Stable electronic configuration. Therefore, even when a potential difference is given across non-metallic structures, there will be no flow of electrons resulted through the non-metal. Therefore, non-metals do not conduct electricity. Therefore, non-metals do not conduct electricity. එතකොට දරුවෝ ඔයාට පොඩ්ඩක් තේරෙනවද මම අර කිව්ව මේ graphite ඇයි මම graphite electricity conduct කරනවා කියලා කිව්වේ? මට කියන්නේ graphite electricity conduct කරනවා කියලා කියන්නේ. එහෙනම් graphite කියන structure එක ඇතුලේ මොනවද ඇතිද? free electrons free තියෙනවා. electrons. free electrons තියෙනවා. Free graphite electrons කියන structure එක ඇතුලේ free electrons තියෙනවා. ඒ කියන්නේ ඇත්තටම diamond ගේ lattice එක මෙහෙම හැදුනට right? diamond ගේ lattice එක මෙහෙම හැදුනට diamond දැන් ඔයා දන්නවනේ ඕනම carbon atom එකකට valence electrons හතරක් තියෙනවා කියලා. මේ තියෙන්නේ මේ carbon atom එකේ එක valence electron එකක්. මේ තව valence electron එකක්. මේ තව valence electron එකක්. මේ තව valence electron එකක්. එතකොට මේ diamond කියන structure එකේදී carbon ගේ valence electrons හතරම use වෙනවා. හැබැයි මේ අපි කතා කරමුකෝ මේ graphite කියන එක කෙනාව right graphite ගැන කතා කරපුවාම ඔයාලා මේක ඉගෙනගෙන තියෙනවා. graphite වල එක carbon atom එකක තියෙන valence electrons හතරම use වෙන්නේ නැහැ. valence electrons තුනයි use වෙන්නේ. right valence electrons තුනයි use වෙන්නේ. එක valence electron එකක් unbondedly ඉතුරු වෙනවා. bond වෙන්නේ නැතුව ඉතුරු වෙනවා. ඒතර මේක තමයි repeat වෙන්නේ. හැම carbon atom එකේම එක valence electron එකක් ඉතුරු වෙනවා. එක valence electron එකක් ඉතුරු වෙනවා. හැම carbon atom එකේම එක valence electron එකක් ඉතුරු වෙනවා. එතකොට මේ වගේ graphite structure එකක් ගත්තාම atomic lattice එකක් තියෙන මේ හැමතිස්සෙම atoms ions වෙලා නැහැ atoms තියෙන. හැබැයි මේ within the atomic structure හැම carbon atom එකක් ගාවම unbonded electron එකක් ඉතුරු වෙනවා. free electrons විදිහට. මෙහෙම potential difference එකක් දුන්න ගමන් ඔය free electrons ඔක්කොම ගහගෙන යනවා. lattice structure එක අස්සේ. right? ඉතින් එතකොට මේ electrical conduct එකක් විදිහට වැඩ කරන්න පුළුවන් graphite. ඕකයි හේතුව. right. ඊට පස්සේ අපි අලුත් heading එක ලියනවා semiconductors කියලා. right? semiconductors. පුතේ semiconductors කියන්නේ දැන් ඔය ගැන කතා කරනකොට අපි කතා කරන දේවල් ටිකක් තියෙනවා. electronics වල conductors, insulators කියන්නේ non conductors, semiconductors කියලා જાතියක් තියෙනවා, superconductors කියලා જાතියක් තියෙනවා. superconductors කියන්නේ resistance free conductors જાතියක්. ඒකස්සෙන් electricity යවනකොට resistance එකක් නැහැ. හරිද? heat වෙන ඒවා
රෙසිස්ටන්ස් එක නිසා ඉලෙක්ට්‍රිසිටි වල එනර්ජි වේස්ට් වෙන ඒවා නැහැ. හරිද? සුපර් කන්ඩක්ටර්ස් හදලා තියෙනවා -40 ඩිග්‍රී සෙල්සියස් වලදී වගේ වැඩ කරන්න පුළුවන් විදිහට. right -40 විතර ටෙම්පරේචර් එකේදී වැඩ කරන්න පුළුවන් ලැබ් ලෙවල් එකේ සුපර් කන්ඩක්ටර්ස් තියෙනවා. හැබැයි මේවා අපේ ප්‍රැක්ටිකල් ටෙම්පරේචර්ස් වලට ගත්තාම සුපර් කන්ඩක්ටර්ස් වගේ බිහෙව් වෙන්නේ නැහැ. ඉතින් ඒ හින්දා මේවා ප්‍රැක්ටිකල් ලෙවල් එකේදී පාවිච්චි කරන්න බෑ සුපර් කන්ඩක්ටර්ස් විදියට. සුපර් කන්ඩක්ටර්ස් හැදුවොත් ටෙක්නොලොජි මොන විදිහට ඩෙවලොප් වෙන්නේ කියලා සයන්ටිස්ට්ලා ප්ලෑන් කරලා ඉවරයි ඔල්රෙඩි. සයන්ටිස්ට්ලාට කරගන්න බැරි සුපර් කන්ඩක්ටර්ස් අපේ ටෙම්පරේචර් ලෙවල්ස් වල පාවිච්චි කරන්න පුළුවන් විදිහට හදා ගන්න බැරි එක විතරයි. කැනේඩියන් සයන්ටිස්ට්ලා දෙන්නෙක් එක්කෙනෙක් නම් නැෂනල් මේ එක්කෙනෙක් නම් ශ්‍රී ලංකන් සයන්ටිස්ට් කෙනෙක් පස්සේ කැනේඩියන් නැෂනලිටි ගත්ත එක්කෙනෙක් රංගඩයස් කියලා. රංගඩයස්යි මේ කොලම්බියා යුනිවර්සිටි එකේ ග්‍රැජුවේට් කෙනෙක්. හරිද? එයයි තව කැනේඩියන් සයන්ටිස්ට් කෙනෙක් හිටලා මතක. ඒ දෙන්න try කරනවා මෙටලික් හයිඩ්‍රජන් හදන්න. හයිඩ්‍රජන් වලට මෙටලික් ප්‍රොපර්ටි එකක් ලාවට තියෙනවා. ලාවට නෙමෙයි. හොඳට මෙටලික් ප්‍රොපර්ටි එකක් තියෙනවා. එයාව මේ solidify කරලා solid කෙනෙක්. නේද? ගෑස් එකන්නේ හයිඩ්‍රජන් කියන්නේ. මේ දෙන්නාව පුළුවන් ලං කරන්න. ලං කරලා liquid form එකට ගන්න පුළුවන්. තවත් ලං කරලා solid form එකට ගන්න පුළුවන්. තවත් මේකට ඉතින් force එක apply කරන්න ඕනේ. ලොකු force එකක් apply කරොත් මේ දෙන්න මෙටලික් වෙනවා. කියන්නේ මේ දෙන්න බොන්ඩ් වෙලා නෙවෙයි දෙන්න මෙහෙම ලං වෙලා මෙටලික් වෙනවා. ඒ කියන්නේ මෙටලික් nature එක එනවා හයිඩ්‍රජන් වලට. එහෙම කරගත්තොත් හයිඩ්‍රජන් ආයේ මෙතෙන්ට යන්නේ නැහැ. මෙච්චර තද කරලා මෙටලික් ෆෝම් එකට ගෙනාවොත් හයිඩ්‍රජන් ආය බැක් ටු යන්නේ නැහැ මේ ගැසියස් ෆෝම් එකකට ලික්විඩ් ෆෝම් එකට. සොලිඩ් විදිහටම ඉන්නවා. සහ මෙයා සුපර් කන්ඩක්ටර් එකක්. අවුල තියෙන. ඒගොල්ලෝ මේ ඇටොමික් ලෙවල් එකේ එක්ස්පෙරිමන්ට් එක ප්‍රැක්ටිස් කරා. ඇටොමික් ලෙවල් එකේ මම හිතන්නේ සක්සස්. හරිද? ප්‍රශ්න තියෙන ඒගොල්ලන්ට මේක මේ තරම් ලොකු ෆෝර්ස් එකක් දෙන්න විදිහක් නැහැ. හරි අමාරුයි මේ ෆෝර්ස් එක දෙන්න. ඇටම්ස් දෙකකට දී ගන්න පුළුවන් වුණාට කමර්ෂියල් ලෙවල් එකේ ඔක හදා ගන්න මෙච්චර ලොකු ෆෝර්ස් එකක් දෙන්න විදිහක් නැහැ. හරිද? ඒ හින්දා තමයි ඔය එක්ස්පෙරිමන්ට් එක තාම ලොකුවට පබ්ලිෂ් කරත්තේ සහ මේ පබ්ලිෂ් නැතන නෑ. සයන්ස් වලට ඉන්ටරෙස්ටඩ් කට්ටිය ඔක්කොම දන්නවා. මේ ඒක කමර්ෂියලි ප්‍රොඩක්ෂන් එකක් විතර තාම එලිට අවිලා නැත්තේ. කමර්ෂියලි ප්‍රොඩියුස් කරගන්න පුළුවන් වුණොත් අර මිනිස්සු ගින්දර හොයාගත්ත නේද? මාර ලොකු ටෙක්නොලොජිකල් ඩෙවලොප්මන්ට් එකක් මිනිස්සු ඊට පස්සේ රෝදේ හොයාගත්තේ. පයින් ඇවිදලා රෝදේ හොයාගත්තම තිබ්බ ටෙක්නොලොජිකල් ඩෙවලොප්මන්ට් අන්න ඒ වගේ මැසිව් ඩෙවලොප්මන්ට් එකක් තියෙනවා ලෝකේ. කියන්නේ මේ ලෝකේ ගින්දර හොයාගත්ත තරම් ලොකු ඉනෝවේෂන් එකක් ඕක. හරිද? රයිට්. ආඩම්බරයි අපේ මෙහි යුනිවර්සිටිස් වල ඉගෙන ගත්ත ලංකාවේ පොළොවේ පය ගහලා හිටපු සයන්ටිස්ට් කෙනෙකුත් එච්චර ලොකු ඉනෝවේෂන් එකකට මේ ඇත්තට මෙයා තමයි ඔය ෆෝර්ස් එක දෙන්න ඕන මේ ඇන්විල් එකේ ඩයමන්ඩ් එකේ කට් එක ඩිසයින් කරලා තියෙන එයා මතක විදිහට. සාමාන්‍යයෙන් ඩයමන්ඩ්ස් වලින් ඔය වගේ ලොකු ෆෝර්සස් දෙන්නේ. මේ වුණ ෆෝර්ස් එක දෙන්න හදනකොට ඩයමන්ඩ් එකක් ක්‍රැක් වෙනවා. ඒ තරම් ලොකු ෆෝර්ස් එකක්. මට මතකද ඒකට එයා ජියොමෙට්‍රිකල් ෂේප් එකක් ඩිසයින් කරලා තිබ්බා. ඒක දැම්මහම මේ ෆෝර්ස් එක දෙන්න පුළුවන්ලු ඩයමන්ඩ් එකේ. කඩලා යන්න හැලු ඇන්විල් එකේ තියෙන ඩයමන්ඩ්ස් වල. හරිද? රයිට්. ස්ටෝරි එකක්. හරි මේ අපි ඊට පස්සේ සෙමිකන්ඩක්ටර්ස් ගැන කතා කරමු. ලියා ගන්නකො සෙමිකන්ඩක්ටර් එක ගැන මෙහෙම. Materials which conduct a very small amount of electricity. Materials which conduct a small amount of electricity in some conditions. Materials conduct small amount of electricity. Small amount of electricity in some conditions. And which do not conduct electricity in some other conditions are called semiconductors. හරි. එතකොට ළමයිනේ මේ semiconductors කියන ඒවා සමහර වෙලාවකට ඉලෙක්ට්‍රිසිටි කන්ඩක්ට් කරනවා.
පොඩ්ඩයි ඒත් ගොඩක් නෙමෙයි. සමහර conditions වලදී electricity conduct කරන්නෙම නැහැ. හරිද? ඔන්න අහගන්න. මේ semiconductors කියන ඒවා සමහර වෙලාවල් වලදී electricity පොඩ්ඩක් conduct කරනවා. හැබැයි සමහර වෙලාවල් වලදී electricity conduct කරන්නෙම නැහැ. හරිද? ඒ වගේ જાතියේ කට්ටියට තමයි කියන්නේ semiconductors කියලා. ලියා ගන්න තව point එකක්. තව point එකක් ලියා ගන්න. Materials like silicon and germanium. Materials like silicon and germanium are semiconductors in their naturally existing crystalline form. Materials like silicon and germanium are semiconductors in their naturally existing crystalline form. Next point. These elements belong to the fourth group of the periodic table. So what I again? These elements belong to the fourth group of the periodic table. එහෙනම් fourth group එකේ ඉන්න elements වල valence electrons කීයක් ඇතිද? fourth group එකේ ඉන්න silicon germanium වල valence electrons කීයක් ඇතිද? out energy level එක ළමයි out energy level එකේ electrons 4ක් තියෙන හින්දානේ මේගොල්ලෝ group 1 group 4 වලට categorize කරලා තියෙන්නේ. group 1 එකේ ඉන්නේ out energy level එකේ electrons දෙකක් තියෙන කට්ටිය. group 2 එකේ ඉන්නේ out energy level එකේ electrons දෙකක් තියෙන කට්ටිය. group 3 එකේ ඉන්නේ out energy level එකේ electrons 3ක් තියෙන කට්ටිය. group 4 එකේ ඉන්නේ out energy level එකේ electrons 4ක් තියෙන කට්ටිය. එහෙනම් ලියන්න. So they have 4 valence electrons. So they have 4 valence electrons. So they have 4 valence electrons. Valence electrons 4ක් තියෙනවා. Right. මේ මම ඇත්තටම මේ semiconductors ගැන උගන්වන්න යන්නේ අද. මොකද හේතුව semiconductors කියන්නේ මේ ඒකත් ඇත්තටම සම්පූර්ණම ක්ලාස් එකක් වගේ. ඉතින් එහෙනම් semiconductors පටන් ගත්තාම ගොඩක් වෙලා කතා කරන්න ඕනේ මේ ටයිම් එක මදි වෙයි. එහෙනම් මම semiconductors ගැන කතා කරන්න යන්නේ. semiconductors කියලා discussion එක ඊළඟ පස්සේ දානවා. හරිද?